ආ හරි. ගජේ මෙහෙ බලන් ඉන්නේ. හා. පොඩි යන්න මේ අය ව්ලොග්ස් කරනවා. පොඩි මේක කියන්නකෝ ගිහිල්ලා. සභාව අමතන්න. ඇත්තටම ව්ලොග්ස් කරනවද? ඔව් ඔව්. හායි. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. මම පොඩි. තෙරුවන් සරණයි. මේ වයිට් එක. ඔය ජයිත් ඉන්නේ. මයිල. මොකද්ද මේ මං පාද බොල මේ වෙලා. පාද බොල මේ වල. හරි ගමු. හරි ස්ටෑන්ඩ් බයි. හරි හරි පුතේ. මං කරන්නේ නෑ නෑ. සුද්දා තා පොඩ්ඩක් පස්සේ ගිහලා අඩි දෙකක් විතර ඇවිල්ලා ඩයලොග් පටන් ගන්න. ඔය ෆ්‍රේම් එක පොඩ්ඩක් පස්ස ගන්න ලයිට් එක. අමිල ලයිට් එක පස්ස ගන්න. පොඩි මේ අඳගන්නේ කට අස්සේ. මේ එන්න මෙතනට එන්න සින්දු. ෆෝකස් එක තියාගන්න. ඉතින් ඔහොම තමයි එන්නේ. හොඳ වැඩ. ඊට පස්සේ මේ මල් ගහක් හෙලවෙනවා. ඊට පස්සේ එයා ගිහලා නිකන් මේ අර පැත්තේ නිකන් දැකලා මෙහෙම මෙහෙම බලනවා හරිද? මේකට බලන්න දැන්. මෙතන හරි මෙතන බලනවා. හරිද? ආ. එතකොට ඔයා එතකොට මෙහෙම නංගි යනකොට පොඩ්ඩක් දැන් පොල්කට්ට පාගලා ඉවරයි. ආ. ඔව් එතන ඉන්න. ආ ඔහොම නංගි යද්දි ඔහොම හැරෙනවා. ඊට පස්සේ මේ රොහන් අයියා එනවා. එතකොට එයා මෙයා ඇවිල්ලා පාගනවා. ආ හරි ඊට පස්සේ ඔයා තාත්තා පැරදි කියලා. ආ ඔයා ඊට පස්සේ මෙහෙම ඉන්න මෙතන. මෙහෙම ගියත් මේ අර අයියෝ එක කවුරුත් දැනගෙන ඉන්න බෑ. අන්න ඒ වගේ මූව්මන්ට් ගන්නේ. ආ ඊට පස්සේ තමයි දකින්නේ ආ. රෙඩි? හරි. රයිට්. මේ පැත්ත බලන්න. මම එයාද මාව දකින්නේ. ඔයා ආ මේ පැත්ත තමයි ඔයාගේ යාළු වෙනකන් බලන් ඉන්නේ ආ. මයුර. මෙහෙ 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 මං ඉන්න පැත්ත. වාඩි වුණාට පස්සේ යන්නද වාඩි වෙන්නද? ඈ? වාඩි වුණාට පස්සේ යන්නද අර? ආ මෙහා කයට වෙන්නද නැත්නම් මෙහා ඉන්න නැත්නම්? වාඩි වුණාට පස්සේ. හරි. මේ දිමුතු කසුන්ගෙන් අරන් එන්න. ආ කසුන් තා පස්සට යන්න. ආ? මම කස්සව දකින්න නැත්නම් එයා මාව නෑ නෑ එයාත් ඇවිල්ලා ඔය නිකන් පොඩ්ඩක් එහාට ගිහිල්ලා පම්ප් එකක් දාන්න. රයිට්. පම්ප් එකක් දාන්න. රෙඩි? Stand by. Recording.